ඔයාලට නැති සුවිශේෂී හැකියාවක් මෙන්න මෙයාට පිහිටලා තියෙනවා. කොහොමද? සත්තු නිදහස් කරන වීඩියෝස් නම් අපි මීට කලින් දැකලා තිබුණට මෙන්න මෙහෙම එකක් බොහොම කලාතුරකින් අපිට දකින්න ලැබෙන්නේ. මේ බෝල්ඩ් ඊගල් කෙනෙක්, තට්ට රාජාලියෙක්. ෂා කොහොමද ලස්සන ඒ කා ඩෙකරේෂන් එකේ? බලමුද මේක කොහොමද මෙයා ඩෙකරේට් කළේ කියලා වීඩියෝ එකටත් ලයික් එකක් දාගෙනම. පේනවනේ පූසා අල්ලයි කියලා මේ මීයා දාන සෙල්ලම මෙතනදි. තුර්කිය කියන්නේ අයිස්ක්‍රීම් වලට සෑහෙන්න ජනප්‍රිය රටක් නේ. මෙයාලා මේ කර ගහගෙන ඇවිල්ලා එල්ලන්නෙත් අයිස්ක්‍රීම් එකක්ම තමයි. හැබැයි ඉතින් අපිට ඒ තරම් දැකලා පුරුදු විදියට නම් නෙමෙයි. ට්‍රයි කරලා බලන්න තුර්කිය පැත්තේ ගියොත්. කාටද පුළුවන් මේ දැවැන්ත ට්‍රේ එකේ ප්ලේට්ස් කීයක් තියෙනවද කියලා ක්ෂණිකවම ගණන් කරලා කමෙන්ට් එකක් දාන්න. ප්ලේට්ස් බැරි නම් කුකුල්ලු ගාන ගණන් කරන්නකෝ. එක පාරටම බැලූ බැල්මටම අපිට පෙනුනත් ඈන්ට් ඊටරේක් වගේ ඔයාලා දැකලා තියෙනවද මීට කලින් මෙන්න මේ බෝසෝයි කියන සුනඛ විශේෂය? බෝසෝයි. මේ ඔයාලා දකින්නේ සාමාන්‍ය කුකුල් බිත්තරේකුයි ලෝකේ ලොකුම බිත්තරේ විදියට හඳුන්වන පැස්බර බිත්තරේකුයි. අඩුම තරමින් පැස්බර බිත්තරයක් කුකුල් බිත්තරයකට.